විට ජාත්‍යන්තර උද්ගත වෙලා තියෙන තත්ත්වය අනුව රජය මගින් ඉන්ධන සම්බන්ධයෙන් යම් කෝටා ක්‍රමයක් හඳුන්වා දීලා තියෙනවා. ඒ කෝටා ක්‍රමය හඳුන්වීමත් සමගම කෘෂිකාර්මික කටයුතු සඳහා අවශ්‍ය ඉන්ධන ගැටලුවකින් තොරව ලබා දීම සඳහා මේ වන විටත් රජය මගින් අවශ්‍ය පියවර ලබාගෙන තියෙනවා. විශේෂයෙන්ම ඊයේ ඉරිදා දිනේම මේ ඉන්ධන කෝටා ක්‍රමය ප්‍රකාශයට පත් කර දිනේම ගරු විදුලි බල සහ බලශක්ති අමාත්‍යතුමාත් සමග අපි සාකච්ඡාවක් පැවැත්තුවා. එතෙන්දී විශේෂයෙන්ම දැනට 2025-26 මහ කන්නේ අස්වනු නෙලන ගොවි මහත්තුරුන්ට ඒ අස්වනු නෙලීම සඳහා අවශ්‍ය ඉන්ධනත් ඒත් එක්කම මීළඟ යල කන්නේ සමහර ප්‍රදේශවල දැන් ආරම්භ කිරීමට සූදානම්ින් සිටිනවා. ඒ යල කන්නේ සීසෑම් කටයුතු වලට අවශ්‍ය ඉන්ධන ලබා දීමටත් අවශ්‍ය විධිවිධාන යොදා තියෙනවා. ඒ අනුව අපේ දෙපාර්තමේන්තුව විසින් ඒ ඉන්ධන අවශ්‍ය ගොවි මහත්වරුන් පිළිබඳ අපේ ප්‍රාදේශීය කාර්යාල මගින් තොරතුරු ලබා දීමෙන් අනතුරුව ඒ අපි නිර්දේශ කරන ප්‍රමාණයට ඉන්ධන ඒ ගොවි මහත්වරුන් වෙත ලබා දීමට You can now pay traffic fines online via GovPay. කනිජ තෙල් නීතිගත සංස්ථාව විසින් එකඟතාවය පළ කරලා තියෙනවා. ඒ අනුව මේ කන්නේ කියන්නේ දැනට අස්වනු නෙලන ප්‍රදේශවල අස්වනු නෙලීමේ කටයුතු සඳහාත් සීසාල මීළඟ කන්නේ වගා කටයුතු සඳහා සූදානම් වන ප්‍රදේශවල ඒ සීසෑම් කටයුතු සඳහාත් අවශ්‍ය ඉන්ධන ගැටලුවකින් තොරව අවශ්‍ය ප්‍රමාණවලින් කෝටා ක්‍රමයේ රහිතව අවශ්‍ය ප්‍රමාණවලින් ලබා දීම සඳහා දැනටමත් අවශ්‍ය තීරණ ලබාගෙන තියෙනවා. ඒ අනුව ඒ අවශ්‍ය ලැයිස්තු අපේ දෙපාර්තමේන්තුව මගින් අද දිනේ සිටම කනිජ තෙල් නීතිගත සංස්ථාවෙත් ලබා දෙනවා. ගොවීන්ට ඉන්ධන දෙන ප්‍රමාණයක් ගැන සඳහන් කළොත් අස්වනු නෙලීමේ කටයුතු සඳහා අපි බලාපොරොත්තු වෙනවා අක්කරයකට ලීටර් 15ක ඉන්ධන ප්‍රමාණයක් ලබා දෙන්න. ඒත් එක්කම සීසෑමේ කටයුතු සඳහා ඒ කියන්නේ වගා කිරීමට අවශ්‍ය සීසෑම් කටයුතු සඳහා අක්කරයකට ලීටර් 20ක ඉන්ධන ප්‍රමාණයක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් මේගොල්ලන්ට දෙන්න වෙන්නේ මේ බෝලි වලට බැරල් වලට නේද කියන්නේ මේගොල්ලන්ට ඒ ක්‍රමයේදී ප්‍රශ්නයක් නැහැ. අපි ඇත්තටම ඒක දැන් පහුගිය කාලය තුලත් අර බූලි වලට ඉන්ධන ලබා දීම රජය මගින් අත්හිටු අවස්ථාවෙත් අපේ කෘෂිකාර්මික කටයුතු සඳහා අවශ්‍ය ඉන්ධන ඒ ක්‍රමයටම ලබා දුන්නා. මේකේ ප්‍රායෝගික ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් දැන් ගොවියා සහ ඉන් බැහැර පුද්ගලයන් වෙනම අඳුරා ගන්න. ඒතර යම්කිසි ආකාරයක ගැටුම්කාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් ව්‍යාපාරික බණ්ඩාර සහ පොළොන්නරු සහ ව්‍යාපාරික පළාත්වල මොන වගේ නිර්ණායකද අනුගමනය කර බලාපොරොත්තු වෙන්නේ? අනේ අපේ ගොවි ජන සංවර්ධන දෙපාර්තමේන්තුවේ දත්ත පද්ධතිය තුළ සියලුම කුඹුරු ඉඩම් හිමියන්ගේ නාම ලේඛනයක්. ඒ කියන්නේ පුද්ගලයන්ගේ නම, ජාතික හැඳුනුම්පත් අංකය, එයාගේ වගා ප්‍රමාණය, වගා බිම් ප්‍රමාණය කොච්චරද කියන එක තියෙනවා. විශේෂයෙන්ම අපි දැන් මේ හැම කන්නේකම මේ අයට පොහොර සහන ආධාර ලබා දෙනවා. පොහොර සහන ආධාර ලබා දීමේදීත් මේ දත්ත පද්ධතිය තමයි පාවිච්චි කරන්නේ. එතකොට ඒ දත්ත පද්ධතිය මගින්ම අපි මේ ඉන්ධන පිරවුම් හල වලට ඒ අදාළ ප්‍රදේශයේ ඉන්ධන පිරවුම් හලට ලබා දෙනවා ගොවි මහතාගේ නම, ජාතික හැඳුනුම්පත් අංකය, යා වගා කරන වගාබිම් ප්‍රමාණය සහ ඒ වගාබිම් ප්‍රමාණය අනුව සීසෑමේ කටයුතු වලට හෝ එහෙම නැත්නම් අස්වැන්න නෙලීමේ කටයුතු කරනවා නම් අස්වැන්න නෙලීමේ කටයුතු වලට අවශ්‍ය ඉන්ධන ප්‍රමාණය පිළිබඳ තොරතුරු අපි කනිජ තෙල් නීතිගත සංස්ථාවට ලබා දෙනවා. ඒ අනුව ඒ ලේඛනය අනුව තමයි ඉන්ධන නිකුත් කිරීම සිද්ධ වෙන්නේ.